මම ටැම්පිටියේ සුගතානන්ද හාමුදුරුවෝ ප්‍රධාන ලේකම් මේකබද්ද සෞඛ්‍ය සේවක සංගමය හෙට දෙසැම්බර් මාසේ 8 වෙනිදා මම හිතනවා අපේ රටේ සබුද්ධික ජනතාව යම් විදිහක දේශපාලන කියවා ගැනීමක් එහෙම නැත්නම් යම් පාඩමක් ඉගෙන ගන්නවා නම් හෙට දවස බොහොම හොඳයි කියලා. ඒකට හේතුව තමයි ගෝඨාභය රාජපක්ෂලා රනිල් වික්‍රමසිංහලව මහ බැංකු හොරු විදියට පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් විදියට ඔවුන්ව මේ සමාජයට හඳුන්වලා ඡන්දයෙන් පරාජය කරලා ඒ පරාජය කරපු මිනිස්සයා එක පැත්තකින් ජනාධිපති සහ මුදල් ඇමති විදිහට අයවැයක් ගෙනල්ලා තියෙනවා. අනිත් පැත්තෙන් ජාතිවාදය විවිධ දේවල් පාවිච්චි කරලා බලයට ආපු රාජපක්ෂලව මේ රටේ මහ ජනතාව විසින් පැන්නුවා ඔවුන් පාර්ලිමේන්තුව ඇතුලේ ඇමතිවරු සහ മന്ത്രിවරු විදිහට හෙට දවසේදී අයවැය සම්මත කරන්න යනවා. ඒතකොට මේ රටේ මුළු මහත් ජනතාව විරුද්ධ වෙච්ච කණ්ඩායම් එකතු වෙලා හෙට දවසේ ජනතා ද්‍රෝහී අයවැයක් මේ රටේ මිනිස්සුන්ගේ ආදායම් වියදම් පිළිබඳව උන්ට අවශ්‍ය විදිහට හදපු එකක් එක පැත්තකින් සම්මත කරන්න යනවා. අනිත් පැත්තෙන් මේ 74 වසරක් තිස්සේ මේ රට විනාශ කරපු මේ ක්‍රමයට විරුද්ධ මේක වෙනුවට ව්‍යුහාත්මක වෙනසක් ඕනි කියලා සටන් කරපු මේ අරගලයට විශේෂ මැදිහත් වීමක් කරපු වසන්ත මුදලිගේ සහෝදරයා සිරගත කරලා හෙට දිනේ 120ක් වෙනවා. ඒ නිසා මෙතන අපි තේරුම් ගන්න ඕන පාඩම තමයි මේ අපි විශ්වාස කරන මේ රටේ ජනතාව විශ්වාස කරපු මේ ක්‍රම වෙනසක් එහෙම නැත්නම් ව්‍යුහාත්මක වෙනසක් නොවීම විසින් තමයි හෙට දවසේදී මේ විදිහේ දේවල් දෙකක් වෙන්නේ. ඒ නිසා අපි ජනතාවට කියනවා ශිෂ්‍ය ව්‍යාපාරය ඒ වගේම ප්‍රගතිශීලී වාමාංශික ව්‍යාපාර විසින් පහුගිය කාලය තුල මේ අරගලයේ ඇතුලේ ගෙනාපු දේ පිළිබඳව නැවත වතාවක් හිතලා ඉදිරිය ඊට නිවැරදි ආකාරයෙන් ඉස්සරහට ගන්න මැදිහත් වීමක් කරන්න කියලා. අනිත් කාරණේ කියලා මම අවසන් කරන්නම්. දැන් අන්තර්ජාල භික්ෂු බල මණ්ඩලයේ කැඳුම්කරු ගල්වැව සිරිදම් හාමුදුරුවෝ අපමත නිදහස් වෙලා දැන් මේ වෙනකොට උන්වහන්සේ අද උදෑසන 11 කාලට පමණ කොළඹ ජාතික රෝහලට ඇතුළත් කළා. ඒ ඇතුළත් කරපු වෙලාවේ උන්වහන්සේගේ උණ තත්වය සෙල්සියස් 104යි. 104යි උන්වහන්සේගේ අධික උණක් උන්වහන්සේට තිබුණේ. ඒ විතරක් නෙවෙයි. දැන් මේ මානව නිදහස ප්‍රජාතන්ත්‍රවාදය මේවා මම කියන්නේ වචන විතරක් බවට පත් වෙලා තියෙනවා කියලා කියන්න ඕන. උන්වහන්සේට ඩෙන්ගු හැදිලා ජාතික රෝහලෙන් අරගෙන ගියාට පස්සේ අපි දන්නවා සාමාන්‍යයෙන් සෞඛ්‍ය පිළිබඳ යම් දැනුමක් තියෙන අය දන්නවා දවස් 14ක බෙඩ් රෙස්ට් එකක් ඕන. හැබැයි අරන් ගියපු දවසේ ඉඳලා කලේ මොකද්ද කියලා සිරිදම්ම හාමුදුරුවෝ මම හිතන්නේ ඊළඟ උන්වහන්සේට පුළුවන් වෙන මාධ්‍ය සාකච්ඡාවේ කියයි. ඒ නිසා උන්වහන්සේගේ ශරීරය සම්පූර්ණ දුර්වල වෙලා. ඒ ඩෙන්ගු හැදුනායින් පස්සේ ඇතිවෙච්ච කැස්සට මාසයකට වැඩි දැන්. මේකට ප්‍රතිකාර අරගෙන නැහැ. උන්වහන්සේ දිගටම කහිනවා. ඒ නිසා දුර්වල තත්වයක ඉන්නේ. ඒ නිසා අපි කියන මේ ෂෝ නෙවෙයි දාන්නේ. අපි මේ ෂෝ දාලා මේ අපිට අනුකම්පාව දිනා ගන්න නෙවෙයි. නිශ්චිත උන්වහන්සේට ඒ වගේ වසන්ත සහෝදරයාට අපි හිතනවා මේ හුස්ම පොදක් ලැබෙන්නේ නැති විදිහේ ඔවුන්ගේ මානව නිදහස ප්‍රජාතන්ත්‍රවාදයේ සම්පූර්ණයෙන්ම කිලිටි කරපු තත්වයක් මේ රනිල් වික්‍රමසිංහගේ පහුගිය මැදිහත් වීම ඇතුලේ තියෙනවා. ඒ නිසා අපි කියනවා උඹලා මේ විදිහට සෙල්ලම් දාන්න හැදුවට උඹලා හිතනවා නම් මේ විදිහේ මර්ධනයක් ඇඳවලා මේව නවත්තන්න පුළුවන් කියලා මම හිතන්නේ සහෝදරවරු හැමෝම සහෝදරියෝ මතක් කරා. ඒක ඒ විදිහට නවත්තන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා වහාම වසන්ත සහෝදරයා නිදාස් කරන්න ඕන. ත්‍රස්තවාද වැළැක්වීමේ පනත හොසි කරන්න ඕන. අනිත් පැත්තෙන් ඒ ත්‍රස්තවාද වැළැක්වීමේ පනත යටතේ රඳවා තබාගෙන ඉන්න සියලු දෙනා නිදාස් කරන්න ඕන. ජනතාවට සහන ලබා දෙන්න වැඩපිළිවෙලක් ගේන්න උඹලා හෙට අයවැය පාර්ලිමේන්තුව ඇතුලේ සම්මත කරගන්න. හැබැයි පාර්ලිමේන්තුවෙන් එළියේ උඹලා මේ සම්මත කරන ජනතා ද්‍රෝහී අයවැයට විරුද්ධවත් මුලින් කිව්ව කරුණු වලටත් අදාළව අපි අපේ උපරිම මැදිහත් වීම ශිෂ්‍ය ව්‍යාපාරය, කම්කරු ව්‍යාපාරය, ප්‍රගතිශීලීන් හැමදෙනාම එකතු වෙලා කරනවා කියන පණිවිඩය රනිල් වික්‍රමසිංහලට අපි අද දවසේ කියනවා. ඒගොල්ලෝ එක එක වෙලාවට එක එක කයිවාරු ගහනවා. දැන් පොලේ ගිහිල්ලා තමන්ගේ කටවරද්දගත්තු සුසිල් ප්‍රේමජයන්ත පස්සේ දැන් ඇවිල්ලා වෙන කතාවක් අපිට කියනවා. 2005 මේ රටේ ත්‍රස්තවාදීන්ට එරෙහිව යුද්ධයක් කරනවා කියලා ගෙන ආපු මහින්ද රාජපක්ෂ වෙනුවෙන්
එවකට ඔවුන්ම නම් කරපු ත්‍රස්තවාදීන් කියලා කියපු LTT සංවිධානයේ සල්ලි අරන් ගිය ටිරාන් අලස්ලා අද මේ මිනිස්සු වෙනුවෙන් අරගල කරපු වසන්ත සහෝදරයලාව ත්‍රස්තවාදීන් කියලා නම් කරනවා. නිසා අපි කියනවා ඊටාම පැහැදිලිව ඔය ගුබ්බෑයමේ ඉන්න දේශපාලනඥයින්ට අපි කියනවා උඹලගේ වහසි බස් වලට එදා මෙදා තුර තිබිච්ච අවස්ථාව උඹලට නැවත හිතා බලන්න අවස්ථාවක් උදා කරලා දුන්නා ජූලි 9. ඒක තේරෙන්නේ නැත්නම් ඒක තේරෙන භාෂාවකින් අලුතින් කියන්න මේ රටේ ජනතාව පෙළ ගැහෙමින් ඉන්නවා. අපි දැක්කා රනිල් වික්‍රමසිංහ ওই ජූලි 9 සිද්ධියට ආසන්න කාල පරිච්ඡේදයේදී ඔහු කියනවා පාර්ලිමේන්තුව ඇතුළේ ඉඳගෙන තව පොඩ්ඩක් එහෙට මෙහෙට ගියොත් අපිට එළියට බහින්න විදියක් නැහැ. ඒ නිසා මේ අරගලයේ ඇත්ත අයිතිවාසිකම් වෙනුවෙන් අපි හඬ නගන්න ඕනේ, ඒකට පෙනී ඉන්න ඕනේ, ඒක වෙනුවෙන් අපි වැඩ කරන්න ඕනේ කියලා. එහෙම කියලා ඔය පින් ජනාධිපති පස්සේ මොකද කරන්නේ? තමුන්ට ලැබිච්ච පින් වරම අරගෙන රාජපක්ෂවරුන්ගේ පුත්‍රයන්ව අර වැල් පාලමෙන් එතර කරවන්න ඒ ව්‍යාපෘතිය ක්‍රමින් ඉන්නවා. නිසා අපි කියනවා රනිල් වික්‍රමසිංහ ඔයා මේ රටේ මිනිසුත් එක්ක සෙල්ලම් කරන්න හදන මේ ක්‍රියාවලිය වහම නතර කරන්න ඕනි. අපි දන්නවා රනිල් වික්‍රමසිංහගේ තියෙන බය මොකද්ද? රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ පාර්ලිමේන්තුවේ ආසනයක්වත් දිනා ගන්න බැරි වෙච්ච මිනිහෙක්. එතකොට 69 ලක්ෂයක් ඡන්ද අරගෙන 69 ලක්ෂයක් ඡන්ද අරගෙන මේ රටේ ජනාධිපති වෙච්ච ගෝඨාභය රාජපක්ෂව එලවන්න මේ රටේ මිනිසුන්ට පුළුවන් වුණා නම් රනිල් වික්‍රමසිංහ වා මොකෙක්ද? වා කවුද අපිට? ඒ නිසා ඔයා දන්නවා මේ ජනතාවගේ තියෙන බලය. ඒ නිසා තමයි නැවත අලුත් වටයකින් මේ ජනතාව අලුත් සුනාමියක් වගේ මේ මර්ධනයට එරෙහිව නැගී සිටින මේ මොහොතේ ඒ ජනතාව මර්ධනය කරන්න ඔයා කරන්න පුළුවන් උපරිම වැඩ ටික කරමින් ඉන්නේ. ඒ නිසා ඔයාට කරන්න පුළුවන් දේවල් ටික අපි දන්නවා. ඔයාට කරන්න පුළුවන් උපරිම දේ තමයි ඔයා මේ කරමින් ඉන්නේ. නිසා ඔයාට අපි බය නැහැ. අපි නිශ්චිතවම කියනවා මේ රටේ ශිෂ්‍ය ව්‍යාපාරය වසන්ත මුදලිගේ සිරිධම්ම හාමුදුරුවෝ ඇතුළේ ශිෂ්‍ය ව්‍යාපාරය මේ රටේ අරගලයට දෙන්න පුළුවන් උපරිම ධෛර්යය ශක්තිය දුන්නා. අපි දන්නවා අප්‍රේල් 9 වෙනිදාට කලින් මේ රටේ මිනිස්සු මේ තියෙන පාලනයන්ට යටත් වෙලා කොඳු බිඳගෙන දන ගහගෙන හිටියේ. ඒ මනුෂ්‍ය ප්‍රජාවට අලුත් ධෛර්යයක් ශක්තියක් සැපයුවේ මේ අරගලය. ඒ නිසා මේ අරගලේ යම් යම් සීමාවන් වලට යටත් වුණත් අපි විශ්වාස කරනවා මේ අරගලය අපිට දිනන්න අපිට අපේ ශක්තිය උරගා බලන්න ලැබිච්ච හොඳ අවස්ථාවක්. ඒ නිසා මේ අවස්ථාව නැවත අපි ගන්න සූදානම්. අපි කියනවා රනිල් වික්‍රමසිංහට ඔයාගේ ඔය සෙල්ලම් ටික දැන් නතර කරන්න ඕනි. විශේෂයෙන්ම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අරගෙන අනීතිකව කරන මේ සෙල්ලම වහම නතර කරන්න ඕනි. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අරගෙන මේ රටේ උතුරේ දකුණේ ජනතාව මර්ධනය කරන මේ මර්ධන වැඩපිළිවෙල නතර කරන්න ඕනි. ඒ විතරක් නෙමෙයි සිරිධම්ම හාමුදුරුවන්ව එළියට ගත්තා වගේ අපි දන්නවා වසන්ත මුදලිගේවත් අපි ළඟදීම එළියට ගන්නවා. ඒ සඳහා ලොකු බලවේගයක් මේ රටේ වසන්ත මුදලිගේත් එක්ක තියෙනවා. ඔහුත් එක්ක ඉන්නවා. ශිෂ්‍ය ව්‍යාපාරයත් එක්ක ඉන්නවා. මේ රටේ ප්‍රගතිශීලී ජනතාවත් එක්ක මේ රටේ මිනිස්සු මේ වෙනකොටත් ලෑස්ති මේ රටේ මිනිස්සු මේ අරගලයට පනවවන්න. අපි ගම් වලට යනකොට මිනිස්සු ඔවුන්ගේ පීඩනය අපිත් එක්ක කතා කරමින් ඉන්නේ. ඒ නිසා මේ සෙල්ලම ඔයාට දිගටම කරන්න බෑ රනිල්. අපි දන්නවා රනිල් වික්‍රමසිංහ පහුගිය දවසක කියනවා එයා අවුරුදු 21කින් අධ්‍යාපනය ඉවර කරලා එයා ආවලු එළියට. එහෙනම් ඇයි කියලා අහනවා මේ ශිෂ්‍ය ව්‍යාපාරයට මෙහෙම එළියට එන්න බැරි? අපිටත් තියෙන ප්‍රශ්නේ ඔක තමයි. ඔයාලට එක නීතියක්, ඔයාලට එක අයිතිවාසිකමක්, අපිට එකක්. ඒක තමයි මේ ප්‍රශ්නේ. අද වෙනකොට වෘත්තීය පුහුණුවකට ගිහිල්ලා වෘත්තීය පුහුණුව අවසන් කරපු තරුණයෙකුට වෘත්තීය පුහුණුවට අදාළව එයාට ලැබෙන්න ඕනි සහතික පත්‍රය අරගෙන රැකියාවක් කරන්න යන්න තියෙන අවස්ථාව අහිමි වෙලා අවුරුදු ගණන් බලාගෙන ඉන්න තමුන්ට අවශ්‍ය සහතිකය ලැබෙනකම්. ඒක තමයි ඕගොල්ලෝ මේ රටේ ජනතාවට කරපු උරුමය. ඒ නිසා මේ රටේ තරුණයොත් එක්ක කරපු සෙල්ලම අපි දන්නවා. නිසා අපි රනිල්ට කියනවා ඔයා දාන ඔය වචන හරඹ අපිට අදාළ නැහැ. නිශ්චිත වශයෙන්ම PTA එක අවසන් වෙන්න ඕනි. ඒක අහෝසි වෙන්න ඕනි. උතුරෙත් දකුණෙත්
ජනතාව පීටියක මත මර්ධනය කරන මේ ජනතාවට අවශ්‍ය යුක්තිය සාධාරණත්වය ඉෂ්ට වෙන්න ඕනි. ඒ වගේම වසන්ත මුදලිගේ ඇතුළු මේ සියලු සිරකරුවන් නිදහස් කරන්න ඕනි. ඒ සඳහා අපි අරගල කරනවා. අපි විශ්වාස කරනවා මේ රටේ අම්මලා තාත්තලාට අපි කියනවා මේ අරගලය වෙනුවෙන් කොඳු බිඳ ගන්න නැතුව මේ සටන් කරන බලවේගත් එක්ක ඔබ අත්වැල් බැඳ ගන්න. ඒ තුල පමණයි අපේ අනාගත දරු පරම්පරාවට hina වෙන්න පුළුවන් ලෝකයක් නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. ඒ සඳහා සියලු දෙනාම පෙළ ගැහෙන්නේ කියලා අපි ඔබට බොහොමත්ම ගෞරවයෙන් ආදරයෙන් ආරාධනා කරනවා ආයාචනා කරනවා. බොහොම ස්තුතියි. දැන් මේගොල්ලන්ව ත්‍රස්තවාදයේ වැළැක්වේ පනත යටතේ රඳවා ගන්න නියෝගයට අත්සන් කරේ රනිල් වික්‍රමසිංහ. එතකොට දැන් මේ අශාන් ජීවන්ත දිනපනාදී නිදහස් කිරීමේදීත් සිරිදම් මහමුදුරෝයි නිදහස් කිරීමේදීත් අපි දැකපු දේ තමයි ඔවුන් සම්බන්ධයෙන් මේ දක්වා කිසිදු ත්‍රස්තවාදී චෝදනාවක් නැහැ. ත්‍රස්තවාදයේ වැළැක්වේ පනත යට තමයි රඳවගෙන ඉන්නේ. ඒක කරපු ත්‍රස්තවාදී ක්‍රියාව මොකක්ද කියලා තවමත් පැහැදිලි නැහැ, කියන්නෙත් නැහැ, කියන්නත් බෑ. ඒතර අපි දන්නවා දැන් මේ වෙනකොට වසන්ත මුදලිගේ සොයිරාවත් තියන් ඉන්නවා. මොකද්ද තියෙන ත්‍රස්තවාදී වැළැක්වීම? ත්‍රස්තවාදී චෝදනාව. කිසිදු චෝදනාවක් නැහැ. මේක පැහැදිලිවම රටේ ජනතාව බිය ගැනීම සඳහා රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව කරපු ක්‍රියාමාර්ගයක්. මේකෙදි අපි දන්නවා මේ පැවති අරගලය තුල කිසිදු ත්‍රස්තවාදී ක්‍රියාවක් සිදු වුණේ නැහැ. එවනම් මේ ත්‍රස්තවාදයේ වැළැක්වේ පනත කුමටද ගෙනාවේ? ඒ පනත යටතේ ශිෂ්‍ය නායකව අත්අඩංගුවට ගත්තේ ඇයි? වහම ආණ්ඩුව මේක පැහැදිලි කළ යුතුයි. අපි දන්නවා මේ කිසිම ත්‍රස්තවාදී චෝදනාවක් නැතුව මේව රඳවගෙන ඔවුන් නිදහස් කරන මේ නිදහස ලැබපු අයගේ මානව ගරුත්වය කුමක්ද? දැන් සිරිදම් මහමුදුරුව මෙච්චර තියාගත්තේ ඇයි? මෙච්චර පීඩාවක් කළේ ඇයි? වසන්තර මෙන් පීඩාවක් කරන්නේ ඇයි? කිසිදු බදලමක් නැහැ. මේම කරන්න මේ පාලකයාට දෙන අයිතිය මොකක්ද? රනිල් වික්‍රමසිංහ කියන්නේ ජනතා ඡන්දයෙන් ආපු ජනාධිපතිවරයෙක් නෙවෙයි. ජනතා පරමාධිපතිට පිටතින් පාර්ලිමේන්තුවේ ඉන්න පොට්ටුවේ 134 ගේ ඡන්දයෙන් ඉන්න ජනාධිපතිවරයා. ඔහුට මේ වගේ අත්නොමතික බලයක් උරුම වුණේ කොහමද? අපි කියනවා වහාම වසන්ත මුදලිගේ එළියට දාන්න. මොකද මෙතන කිසි පදනමක් නැහැ. මේ ලෑස්ති වෙන්නේ මර්ධනයට. පෙන්වන්න අපිට ඕනෑම පනතක් අරන් මේ මර්ධනය අපිට කරන්න පුළුවන් කියන කාරණාව. අපි දන්නවා මේ වෙනකොට ඉදිරිපත් කරලා තියෙන අයවැය තුල ඊට සම්මත වෙන්නේ ඔක සම්මත වෙනවා අනිවාර්යයෙන්ම. මේ අයවැය තුල අපිට ඉතාම පැහැදිලි මේ රටේ ජනතාවගේ කිසිදු ප්‍රශ්නයකට විසඳුමක් නැහැ. මේ අයවැය තුල තියෙනවද මේ රටේ දරුවන්ගේ මන්ද පෝෂණයට විසඳුමක්? මේ අයවැය තුල තියෙනවද ඊටානිද්දා පාසල් වල දරුවන්ගේ පොත් මිල ඉහළට ගිහිල්ලා මේ පොත් මිල අඩු කිරීම සඳහා වැඩපිළිවෙලක්? මේක තුල තියෙනවද පෙළපොත් ලබා දීමේ වැඩපිළිවෙලක්? මේක තුල තියෙනවද දරුවන්ගේ රෙදි ටික ලබා දීමේ වැඩපිළිවෙලක්? මේක තුල තියෙනවද විශේෂයෙන්ම දෙමව්පියන්ට බරක් වෙච්ච මේ ප්‍රවාහන ගාස්තුව අඩු කරන වැඩපිළිවෙලක්? මේකේ තියෙනවද පැහැදිලිවම ළමයින්ගේ සපත්තු කුට්ටමක් බෑග් එකක් රුපියල් 4000ට වැඩි වෙලා තියෙද්දි ඒකට විසඳුමක් කිසිම දෙයක් නැහැ. රටේ ජනතාවගේ පඩිය වගේ 3 ගුණයක් වියදම වැඩි වෙලා තියෙනවා. එතකොට ඒකට විසඳුමක් තියෙනවද? නැහැ. ඒ නිසා ජනතාව මේ තත්ත්වයට නැගිටින එක වළක්වන්න තමයි සම්පූර්ණයෙන්ම මේ ශිෂ්‍ය නායකයෝ බන්ධනාගාරගත කරලා තියෙන්නේ. මේකයි මේකේ තත්ත්වය. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා වහාම මොහු නිදහස් කර ගන්න ඕනේ. නිදහස් කිරීම වෙනුවෙන් අපි අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක වෙනවයි කියන කාරණාව අපි පැහැදිලිවම කියන්න ඕනේ. ඒ වගේම අපි දන්නවා මේ ආණ්ඩුවට කිසිදු ප්‍රශ්න විසඳුමක් නැහැ. තියෙන්නේ මර්ධනය පමණයි දිගින් දිගටම. රටේ සිදුවන උද්ඝෝෂණ සියලු දේවල් මර්ධනය කරන්න ආණ්ඩුව සූදානම් වෙන්නේ. ඒවට ඉඩම් වෙන්නේ නැහැ. ඒවා සම්පූර්ණ පොලිසිය යොදලා කරවන්නේ. ඒවට ඉඩම් වෙන්නේ නැහැ. අපි දන්නවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානව හිමිකම් සැසියේදී මේ රට ආර්ථික අපරාධයක් රට තුළ සිදු වෙලා තියෙනවා කියලා පැහැදිලිව කියා තිබියදී ඒ අපරාධකරුවන් සමග තමයි මේ ආණ්ඩුව ඉස්සරහට යමින් තියෙන්නේ. මේ අපරාධකරුවන්ට ආර්ථික අපරාධය කරපු මේ අපරාධකරුවන්ට දඬුවමකුත් නැහැ. ඒ අපරාධකරුව තමයි විවිධ ක්‍රමවලින් නැවත රට ගෙනියන්න යන්නේ. ඒකදී උන්ට අවශ්‍යයි මර්ධනය. මේ මර්ධනයට අපි බය වෙන්නෙත් නැහැ. මේ මර්ධනයට එරෙහිව අපි සියලු දෙනා එක්ව පෙළ ගැහෙමු. මම ශ්‍රීනාත් පෙරේරා ප්‍රධාන ලේකම් නිදහස් වෘත්තීය සමිති මධ්‍යස්ථානය. දැන් ඊයේ සිරිදම හමුදුරට අපිට ලබා දුන්නා. දැන් වසන්ත මුදුලිගේ සහෝදරයා 12 වෙනිදා අධිකරණ ඉදිරියට පමුණවන්න නියමිතයි. දැන්
ත්‍රස්තවාදී වැළැක්වීම පනතේ යටතේ අපි දන්නවා නීතිපතිවරයාගේ අනුමැතියකින් තොරව මහේස්ත්‍රාත්වරයෙකුට අප දෙන්න පුළුවන් කමක් නැහැ. ඒතකොට ත්‍රස්තවාදී වැළැක්වීම පනතේ යටතේ සිරිදම් හඳුනනට අප දුන්නේ මීට කලින්. දැන් ඊයේ කඩුවෙල උසාවියෙන් අප දුන්නේ වෙනස් සාමාන්‍ය නඩුවකට. දැන් වසන්ත සහෝදරයා සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ මතය හෙට මේ 12 වෙනිදාට ඉදිරිපත් කිරීමට නියමිතයි. දැන් අපි දන්නවා අද වෙනකල් මේ වෙනකල් වසන්ත මුදුල්ගේ සහෝදර සම්බන්ධයෙන්වත් සිරිදම් හාමුදුරුවෝ සම්බන්ධයෙන්වත් ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතේ යටතේ චෝදනා ඉදිරිපත් කරන තරම් කිසිම කාරණයක් පොලිසියට හොයාගන්න පුළුවන්කම ලැබුණේ නැහැ. ශ්‍රේෂ්ඨ අධිකරණය නියම කරලා තිබේදී තවම මේ පිළිබඳ කිසිදු වාර්තාවක් ඉදිරිපත් කරන්නට පුළුවන්කමක් ලැබුණේ නැහැ. ඒක නිසා ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතේ යටතේ තබා සාමාන්‍ය නීතිය යටතේවත් මේ දෙදෙනාට විරුද්ධව චෝදනා ඉදිරිපත් කරන්නට ආණ්ඩුවට පුළුවන් කමක් නැහැ. ඒක නිසා නීතිපතිවරයා දේශපාලකයන්ගේ රනිල් වික්‍රමසිංහගේ ත්‍රිරාන් අලස්ගේ දේශපාලන ගැත්තකු හෝ ඔවුන්ගේ ඔවුන් යටත් නිවටයකු නොවේ නම් නීතිපතිවරයා 12 වෙනිදාට ඉදිරිපත් කරන්න ඕන වසන්ත සහෝදර සම්බන්ධයෙන් අපදීමට හෝ එකඟයි කියලා. එහෙම නෙවෙයි නම් අපට තීරණය කරන්න වෙන්නේ නීතිපතිවරයා දේශපාලන බද්බලයක් කියන කාරණය. ඒක නිසා මේ විදියට මේ සහෝදරුන් මේ තරම් දැන් දින 100කට අධික කාලයක් හෂාන් සහෝදරයා දින 50කට අධික කාලයක් මේ විදියට මේ ත්‍රස්තවාද වැළැක්වීම පනතේ යටතේ රඳවා තබා ගැනීමෙන් ඔවුන්ගේ ජීවිතවලට කළ විනාශය ඔවුන්ගේ ජීවිතවල හොඳම කාලය තුලදී ඔවුන්ගේ ජීවිතවලට විනාශය සම්බන්ධයෙන් රනිල් වික්‍රමසිංහ, තිරාන් අලස්, දේශබන්දු, කමල් ගුණරත්න ආදීන් වග කියන්න ඕන. එතකොට අපි ඒවට විරුද්ධව ඔවුන්ගේ වන්දි ලබා ගන්න ඕන. ඒ විතරක් නෙවෙයි. ඔවුන්ට විරුද්ධව නඩු අහලා ඔවුන්ට දඬුවම් කරන්න ඕන. අපි රනිල්ට තිරාන් අලස් කියනවා. ඔකට කලින් පාර්ලිමේන්තුවේ අර පාර්ලිමේන්තු වරප්‍රසාද වලට මුවා වෙලා මේ සහෝදරුන් සම්බන්ධයෙන් මේගොල්ලෝ ත්‍රස්තවාදීන් ආණ්ඩු පෙරළන්න කුමන්ත්‍රණ කළා. ආදි වගේ කිව්ව කතා මේ වහසි බස් පුළුවන් නම් පාර්ලිමේන්තුවෙන් එළියට ඇවිල්ලා මේ මහජනයාට දර කියන්න කියලා. උන්ට එහෙම කියන්න කොන්දක් නැහැ. උන්ට එහෙම කියන්න ශක්තියක් නැහැ. උන්ට එහෙම කියන්න පුළුවන් තියෙන එකම තැන ඒ පාර්ලිමේන්තුවේ අර මහා මේ දොරවගුල් දාගෙන කරන කතාවලදී විතරයි. ඒක නිසා මේ විදියට මේ රට විනාශ කරන දේශපාලන ගමනක් යන රනිල් වික්‍රමසිංහ, ටිරාන් අලස් මේ නඩය අද අපේ සටන් කරන සහෝදරුන් දිගින් දිගටම අත්අඩංගුවට අරගන්න, හිරබාරයට ගන්න, ත්‍රස්තවාද වැළැක්වීම පනතේ ත්‍රස්තවාදීන් කියලා හංගඩු ගහන්න ක්‍රියා කරගෙන යනවා. අපි කියනවා රනිල්ලට ටිරාන් අලස්ලට අපි ඒවට යටත් වෙන්නේ නැහැ. මොනතරම් ත්‍රස්තවාදී චෝදනා නැගුවත්, මොනතරම් හංගඩු ගහන්න උත්සාහ කළත් අපි මේ අරගලය ඉදිරියටම ගෙනියනවා. මූලිකම කාරණේ මේ අවස්ථාවේ වසන්ත සහෝදරයා නිදහස් කර ගැනීම. ඒ වෙනුවෙන් අපි කටයුතු කරනවා. ඒ වගේම ත්‍රස්තවාද වැළැක්වීම පනතේ යටතේ මේ වන විට අවුරුදු ගණන් අවුරුදු 10 15 තිස්සේ දෙමළ සිරකරුවෝ ගණනාවක් අත්අඩංගු කරලා තියෙනවා. සමහරුන් තාම නඩු අහලා ඉවර කරලත් නැහැ. ඒ වගේම පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගත්ත මුස්ලිම් තරුණයෝ 100 ගණනක් තවමත් ත්‍රස්තවාද වැළැක්වීම පනතේ අත්අඩංගු කරගෙන තියෙනවා. ඒ වගේම 2019 පසුව අත්අඩංගු ගත්ත දෙමළ ජාතික තව පිරිසක් ඉන්නවා අත්අඩංගුවේ රඳවාගෙන තබාගෙන තියෙනවා. එතකොට මේ අපිට පේනවා මේ PTA එක පාවිච්චි කරන්නේ ආණ්ඩුව හිතන ආකාර ත්‍රස්තවාදීන් කියලා කියන අය සම්බන්ධයෙන් නඩු අහන්න නැතුව ඔවුන්ව රඳවා තබා ගන්න විතරයි. මොකද යම් චෝදනාවක් තියෙනවා නම් යම් වරදක් කළ බවට මේ රටේ සාමාන්‍ය නීතියක් තියෙනවා. ඒකට නඩු අහන්න පුළුවන්. හැබැයි ඒ සාමාන්‍ය නීතියට නඩු අහලා දඬුවම් කරන්න කිසිම පුළුවන් කමක් නැහැ. මොකද එහෙම චෝදනා ඔප්පු කරගන්න බෑ. ඒක නිසා මේ එක්තරා විදියකට මානව හිමිකම් විරෝධී අමානුෂික නීතියක් වෙච්ච මේ PTA පනත යටතේ විතරයි ඔවුන්ට පුළුවන්කමක් තියෙන්නේ ඉතාල සුළුවෙන් හෝ මේ සහෝදරුන් සම්බන්ධයෙන් යම් චෝදනාවක් එල්ල කරන්න. ඒක නිසා අපි ආණ්ඩුවට කියනවා මේ සියලුම දේශපාලන සිරකරුවන් ඇත්තට මේ අය රඳවාගෙන තබාගෙන තිබෙන්නේ ඔවුන්ගේ දේශපාලන මතය නිසා. වසන්ත සහෝදර සම්බන්ධයෙන් ඉතාම පැහැදිලි. ඔව් මේ ආණ්ඩුවට විරුද්ධව ශිෂ්‍ය ව්‍යාපාරය මේ බලගන්වමින් සහ ඒ ඔස්සේ සමස්ත ජනතා ව්‍යාපාරයටම ආස්වාදයක් දෙපෙමින් වසන්ත සහෝදර කළ කටයුතු නිසා වැඩ කටයුතු නිසා තමයි ඔහුව මේ විදිහට රඳවා තබාගෙන තිබෙන්නේ. ඒක නිසා පැහැදිලිවම ඔහු දේශපාලන සිරකරුවෙක්. ඒ වගේම අනෙකුත් මේ PTA පනතේ යටතේ රඳවා තබාගෙන සිටින්නේ මේ දේශපාලන සිරකරුවන් වශයෙන්. ඒක නිසා මේ සියලු දේශපාලන සිරකරුවන් වහා නිදහස් කරනු සහ ඒ නිදහස් කරන තුරු අපේ අරගලය කොයි ආකාර විවිධාකාර වලින් විවිධ මට්ටම් වලින් අපි ඉදිරියටම ගෙනෙනවා කියන කාර්ය මේ අවස්ථාවේ අපි අවධාරණය කරන්න කැමතියි. I'm from the University of Peradeniya. I'm also from the Movement for People's Council, and I'm also from the Kuppi Collective of University Academics. The economy is in shambles. The economy is in a very bad place, and the people are hurting, they are suffering.
There's so much suffering in this country. We hear of students fainting in schools because they go to school without food, and then they are studying in the schools without food. There's a shortage of medicine. Our health system is being degraded. Our education system is being degraded. There is not enough support for agriculture, not enough support for fishing, not enough support for the working people in this country. Labor laws and all are being eroded into. In this context is what we see the government of today, this government which is seriously discredited, which has no legitimacy actually, is using repression, all the repressive measures at hand to suppress protest. Now, we all know about the Aragalaya Poratam struggle that brought down the previous government and asked Gotabaya, the previous president to flee the country. But the same measures that that president used are being used today to break the back of the youth of this country, and by doing that, break the people of this country, their resistance, their strength, their will to survive. And this is something that cannot be accepted. This is something that has to be resisted. This has to be questioned. And today when we discuss and when we look at how Vasantha Mudalige and Sirida Mahamadura had been incarcerated for so long without any question, without any logic, without any morality, ethics on this part of, ethical consideration on the part of this government, then we know we are in a very bad place, and and there's trouble to come. And when trouble hits us, even worse than it is now, there'll be nobody to speak up for us. And this is something that we have to seriously question and rise against. And in the Movement for People's Council, we are talking about what we can do about the economy, what we can do about human rights, what we can do about people's rights, access to health, access to education, and these young people like Vasantha Mudalige and Sirida Mahamaduru, they had been talking about these things, about our children and about our grandchildren, about you and me. And the answer on the part of the government has been to imprison them in very harsh conditions. And this is not acceptable. This is not acceptable to me. It's not acceptable to you. It should not be acceptable to any of the politicians. And they need to question this again and again in every street, in every corner, on every platform, and in the parliament. This repression has been going on for so long in the guise of, using the PTA, which was enacted in 1979. And PT has been used again and again and again and again against the minorities in particular, against the Tamils during the war, Tamil youth, then during the insurrection or in the south against Sinhala people, and then particularly after the Easter bombings against Muslim people. And there has been very little questioning. There has been very little discussion on this. There has been very little political resistance to the PTA. So the time has come when now that the entire country is engulfed in this suffering, trauma, economic suffering, political suffering, we have to now think about getting rid of the PTA in a very serious way. Not just the PTA, but all repressive measures and all repressive organizations. Recently, the government also came up with a terrorist list of 300 people. The majority of them are Muslim youth and Tamil youth. It's a terrorist list that they have cooked up, and
is being used against this mostly young men, Muslim men, Tamil men, and Sinhala people, Sinhala youth. So we have to see that we have to know that the government is using all kinds of measures to put down the youth of this country, and we have to rise up, raise our voice against it. 94 academics, university academics, signed a statement against repression. This is almost unprecedented. This was last week. 94 university academics, past, present academics, who are working, who have been of the university system. It's unprecedented for 94 university people to sign a statement against repression. And that is an indication of how seriously we are taking this question also. And the Movement for People's Council, other groups, other activist groups, other civil society groups, they all are coming together to talk about it, and I hope we can take this further to the people and push it as a demand, as a very serious demand. And one of the key questions of that would be release Vasantha Mudalige and also take care of Siddha Mahamaduru and all other people who are being incarcerated really unjustly, arbitrarily. Thank you. வணக்கம். நான் ராஜ்குமார் ராஜீவ்காந்த். நேற்று ஸ்ரீதமஹிமி அவர்கள் 108 நாள் தடுத்து வைப்பின் பின்னர் விடுதலையாகி இருக்கின்றார். ஸ்ரீதமஹிமி மற்றும் வசந்த முதலிகே, ஹசான் ஜீவந்த மூவரும் பயங்கரவாத தடை சட்டத்தில் கைது செய்யப்பட்டு அதில் 2 விடுதலையாகி இருக்கின்றார்கள். நாங்கள் வசந்த முதலிகே சகோதரருடைய விடுதலைக்காக தொடர்ச்சியாக போராடி கொண்டிருப்போம். அவரது விடுதலை முக்கியமான ஒன்று. இவர்கள் மூவரின் விடுதலைக்கு பின்னர் இந்த மூவரையும் ஒரு அடிப்படையாக வைத்து இன்று இந்த நாட்டில் பயங்கரவாத தடை சட்டத்தில் இருக்கக்கூடிய ஏனையவர்களையும் விடுதலை செய்வதற்கான ஒரு போராட்டம் இங்கு ஆரம்பிக்கப்பட வேண்டும். தொடர்ச்சியாக இந்த நாடு சரியான நிலைக்கு வரும் வரையில் அனைவரும் ஏதோ ஒரு வகையில் போராடி கொண்டுதான் இருப்பார்கள். அந்த போராட்டத்தை மீண்டும் ஒரு தடவை பயங்கரவாதம் என்ற பெயரில் முடக்குவதற்கு நாங்கள் வழி சமைக்கக்கூடாது. இந்த நாட்டில் உருவாகக்கூடிய சட்டங்கள் மனித உரிமைகளை மதிக்கக்கூடிய சட்டங்களாக இருக்க வேண்டும். ஒரு நாட்டினுடைய குடிமகன் அந்த நாட்டில் தன்னால் தெரிவு செய்யப்பட்ட அரசாங்கம் சரியான முறையில் செயற்படாவிட்டால் வீதிக்கு இறங்கி அந்த அரசாங்கத்தை வீட்டுக்கு அனுப்புவதற்கு சகல உரிமையும் கொண்டவன் என்பதை நாங்கள் மறந்துவிடக்கூடாது. ரணில் ராஜபக்ச அரசாங்கம் தொடர்ச்சியாக எங்கள் மீது மேற்கொள்ளும் அடக்குமுறைகள் ஏதோ ஒரு இடத்தில் நின்றே ஆகும். அடக்குமுறை ஒன்றும் நீண்ட காலத்திற்கு சென்றதாக வரலாறு கிடையாது. அடக்குமுறைகளுக்கு எதிராக போராட்டங்கள் பணிந்ததாகவும் வரலாறுகள் கிடையாது. எங்களுடைய போராட்டம் இந்த அடக்குமுறையாளர்களுக்கு எதிராக தொடர்ந்து இடம்பெற்று கொண்டே இருக்கும் என்பதை நான் இந்த இடத்தில் கூறிக்கொள்கின்றேன். அது மட்டுமல்ல, இவர்கள் பயங்கரவாத தடை சட்டத்தில் இன்று நேற்றல்ல கடந்த 40 வருடங்களாக மிக மோசமான அடக்குமுறையை செய்து வருகின்றார்கள் என்பதை நாம் யாரும் மறந்துவிடக்கூடாது. தமிழர்கள் மட்டுமல்ல, முஸ்லீம் தரப்பும் இதே பயங்கரவாத தடை சட்டத்தினூடாக மிக மோசமாக பாதிக்கப்பட்டிருக்கின்றார்கள். வைத்தியர் ஷாஃபியினுடைய மகள் இன்று 9 ஏத்தர சித்திகளை காப்போத்த சாதாரணதர பரீட்சையில் பெற்றிருக்கின்றார். இன்று பலர் அவரை பாராட்டுகின்றார்கள். ஃபாத்திமா என்ற அந்த பெண் குருநாகலில் ஒரு பௌத்த பாடசாலையில் தான் கல்வி கற்றார், சிங்களத்தில் தான் கல்வி கற்றார். ஆனால் அவருக்கு நடந்தது என்ன? அவரது தந்தை மேல் பொய்யான ஒரு குற்றச்சாட்டு வழங்கப்பட்டு அவர் கட்டாய கருத்தடை செய்வதாக, அவர் ஒரு இனத்தை அழிப்பதாக போலியான குற்றச்சாட்டுகள் பரப்பப்பட்டு அந்த குடும்பம்
தன்னுடைய வாழ்க்கையை கொண்டு நடத்த முடியாத வகையில் ஒரு அடக்குமுறைக்கு உள்ளானார்கள். பின்னர் அவர் பயங்கரவாத தடைச்சட்டத்தில் கைது செய்யப்பட்டார். அந்த பெண் குருநாகலில் இருந்து கொழும்புக்கு படிப்பதற்கு வந்தார். கொழும்பில் மீண்டும் அவருக்கு பிரச்சனை வர மீண்டும் கல்முனைக்கு சென்றார். கல்முனையிலிருந்து கண்டிக்கு சென்றார். இப்படி 9ஆம் தரத்திலிருந்து 11ஆம் தரம் வரை 4 பாடசாலைகளுக்கு மாற்றம் பெற்று பின் தனது மனோ வலிமையால் 9 எய்த்தர சிட்டிகளை இன்று அவர் பெற்றிருக்கின்றார். இந்த நாடு அந்த குடும்பத்திற்கு கடமைப்பட்டுள்ளது. மன்னிப்பு கேட்க வேண்டிய ஒரு மாபெரும் கடமை இருக்கின்றது. அவர்களுக்கு ஏற்பட்ட அந்த மன உளைச்சலுக்கும் அவர்கள் அந்த 2-3 வருட காலமாக தங்களது வாழ்க்கையை கொண்டு நடத்த முடியாத ஒரு மிக மோசமான நிலைக்குள் சென்றார்கள் என்பதை நாங்கள் உணர்ந்திருக்கிறோமா என்ற ஒரு கேள்வியை நாம் அனைவரும் கேட்டுக்கொள்ள வேண்டும். எனவே இப்படி ஒவ்வொரு தனிப்பட்ட நபர்களையும் தங்களுடைய சுயலாப அரசியலுக்காக, இனவாத அரசியலுக்காக, அடக்குமுறைக்காக அவர்களது வாழ்க்கையை சின்னாபின்னமாக்குகின்ற முயற்சியின் ஒரு அங்கமாக இந்த பயங்கரவாத தடைச்சட்டம் இருக்கின்றது என்பதை நாங்கள் மறந்துவிடக்கூடாது. பயங்கரவாத தடைச்சட்டம் முற்று முழுதாக இந்த நாட்டை விட்டு அகலும் வரை இந்த நாட்டில் சுமூகமாக ஒரு மனிதன் தனக்கான போராட்டத்தை வீதியில் இறங்கி செய்ய முடியாத ஒரு நிலைதான் இருக்கின்றது. அதேபோல் மிக நீண்ட காலமாக 10 தொடக்கம் 22 வருடங்களாக அரசியல் கைதிகள் என்று சிறையில் இருக்கின்றார்கள். இறுதியாக 33 பேர் இன்னும் சிறையில் வாடிக்கொண்டிருக்கின்றார்கள். இந்த 33 பேரும் உடனடியாக விடுதலை செய்யப்பட வேண்டும். அவர்கள் நாட்டில் ஏற்பட்ட மோசமான அரசியல் சூழ்நிலை காரணமாக கைது செய்யப்பட்டவர்கள். அதில் குறிப்பாக 19 பேருக்கு எந்தவித வழக்குகளுமே கிடையாது. அவர்கள் 13 தொடக்கம் 20 வருடம் வரை சும்மா தடுத்து வைத்திருக்கின்றார்கள். அவர்களுக்கான வழக்குகள் என்ன, எந்த அடிப்படையில் அவர்கள் தடுத்து வைக்கப்பட்டிருக்கின்றார்கள்? இன்று அவர்களது குடும்பங்கள் வாடிக்கொண்டிருக்கின்றது. எனவே அவர்களை இந்த சமூகத்திலும் அவர்களது குடும்பத்திலும் சேர்க்க வேண்டிய ஒரு அடிப்படை பொறுப்பு இருக்கின்றது. இன்று மிகவும் மோசமான முறையிலே சட்டவிரோதமாக அதிகாரத்தை கைப்பற்றிய ரணில் ராஜபக்ச தமிழ் மக்களிடம் சென்று தான் ஏதோ தீர்வு திட்டத்தை பேசுவதாக முன்மொழிகின்றார். அப்படியான ஒரு தீர்வை பேசுவதற்கு முதல் அடிப்படையாக இவர்களை விடுதலை செய்ய வேண்டும். இப்படியான விடுதலைகள் நிகழாமல் எப்படி ஒரு மனமாற்றம் இந்த மக்களுக்கு ஏற்பட முடியும்? அதேபோல் இன்று தெற்கிலே எங்களுடைய சகோதரர்கள் இங்கு எடுக்கின்ற போராட்டங்கள், மாணவ செயற்பாட்டாளர்கள் எடுக்கின்ற போராட்டங்கள் அனைத்துமே கட்டுப்படுத்தப்படுகின்றது, அடக்குமுறை செய்யப்படுகின்றது. இந்த அடக்குமுறை அத்தனையும் நிறுத்தப்பட வேண்டும். அடக்குமுறையால் ஒரு அரசு தன்னை எந்த இடத்துக்கும் கொண்டு செல்ல முடியாது. அரசு என்பது மக்களின் பிரதிநிதி என்பதை அவர்கள் மறந்துவிடக்கூடாது. எனவே நாங்கள் நியாயமான எங்களுடைய போராட்டங்களை தொடர்ந்து முன்னெடுப்போம். வசந்த முதலிகை அவர்களுடைய விடுதலை எங்களுக்கு மிகவும் முக்கியமானது. வசந்த முதலிகையின் விடுதலை வரை நாங்கள் போராடுவோம். அதன் பின் வசந்த முதலிகை, ஸ்ரீதம் மகிமி, ஹசான் ஜீவந்தவை இணைத்து பயங்கரவாத தடை சட்டம் நீங்கும் வரை, அனைவரும் விடுதலையாகும் வரை நாங்கள் போராடிக்கொண்டே இருப்போம் என்பதை கூறிக்கொள்கின்றேன். நன்றி. You're watching the Lifetraveler channel.